යලෝ වමනේ දාන්නේ. ඇයි වමනේ දාන්නේ? අනේ මට ඊයේ රෑත් ගියා වමනේ හල ඔළුව හොඳටම රිදෙනවා. වමනේ දාන්නේ? අනේ මට කලන්තය වගේ එපා යන්න යන්නකෝ. වැඩේ හරි වගේ යාළුවනේ. වල කිඩියයි. කොහෙද යන්නේ? මට කැරකිල්ල. ඔය යන්නද යන්නේ? ඔව් ඔව් ඉතින් ගිහින් දැන් එන්න අර ඔයා වෙනදට මට යන් කොහේ හරි යනවා නම් හගී බගී එකක් දෙනවා. උම්ම එකක් දෙනවා. දැන් ඒ කිසිම දෙයක් නෑ. හගී බගී කියන්නේ? හගී බගී අනේ හගී බගී. හරි ඔයා ඒ කිසිම දෙයක් දෙන්නේ නෑ. හරි එනවා ඉතින් උම්ම එකක් දෙන්න. ආ. එනවා මගේ එනවා. දත අල්ලන්න එපා. සුදු අම්මියාගේ දත මේ වෙලා දතක් එනවා හක් ඒකින්ද ඉදිමිලා ඉන්නේ. පොඩ්ඩක් මේ ඉදිමිලා ඉන්නේ චුට්ටක්. පේන්න දූර් පැටියා වගේ. ඉතින් එනවා උම්ම එකක් දෙන්න උම්ම එකක්. මේ පැත්තට එපා. ආ ආ. මම මට ලැජ්ජයි. හරි හරි මං යනවා ඈ. මට වෙලා යනවා. මං ගිහින් එන්නම් ටුවින් ගාලා. යනවා. දැන් අහන්නකෝ. දෙක තුන වෙනකන් ඉන්න එපා කෑම කන්න ඈ. ඇයි ඒ? එපා මේ මං ඊයේ රෑනේ පොළොස් හැදුවේ. ඊයේ රෑ පොළොස්සුයි සම්බොලයි බිත්තරයි තියෙන්නේ. කණ්ඩ ඉක්මනට. වැඩනේ වැඩ වුණා ඉතින් ඉවර වෙද්දි දෙක තුන විතර වෙනවනේ කණ්ඩ. ඉතින් එච්චර වෙලා ඉන්න එපා හලෝ අර බඩගින්නේ. කන්න ඈ එහෙනම් බුදු සරණ පරිස්සමෙන් යන්න. ආ හා මං යනවා අනේ ඈ. වීඩියෝ කරන්න එපා හලෝ. ඇයි? දාන්න එපා ඔව්වා. ඇයි ඒ? මට මිනිස්සු බනිනවා හලෝ. අපි දෙන්නට රණ්ඩු වෙන්නත් නෑ ආයෙත් දැන්. මිනිස්සු බැනපු දේ. ආව් ඔයා කකුල උඩ රෝදේ ගියාද? ගත්තේ කකුල උඩින්. කකුල උඩ ගියේ නෑ. ඔව්. මං යනවා ඈ. හා බුදු සරණයි. බුදු සරණයි. දැන් මොනවද කියන්නේ කියන්නකෝ බං. කියන්නේ කියන දේ මට තේරෙනවා තමස කියන දේ. මොනවද? තමස අනිවාර්යෙන් ඒ කෙල්ලට සිග්නල් එකක් දීලා මම නැත්තම් දුන්නා හැමදාම සිග්නල්. හවස හතරහමාර වෙද්දී ඒ කෙල්ල බස් ස්ටෑන්ඩ් එකේ ඉඳන් ඔෆිස් එක දිහා බලන් ඉන්නේ නෑනේ. චුට්ටක් කියද්දි තේරුම් ගන්න මම දුන්න සිග්නල් එකක් සිග්නල් දීලා එක නෙමෙයි අනිවාර්යෙන්. ආ, එන්නේ නැති අය මේ මම මොනවද කරේ? තේරෙනවා මට. ආ, තේරෙනවා රෙද්දක් තේරෙනවා තේරුම් කරනවට වඩා හොඳයි. මොනවද? මොනවද කියලා අහන්නේ? මොනවද තේරුම් කරනවට වැඩිය හොඳ? තේරුම් කරනවට වඩා හොඳයි මේ රෙද්ද. මොනවද දැන් ඔය මට පෙන්නන්නේ? කිරි එකත් අතේ තියන්නේ. අනේ එපා. මං අර ඇතුළ එක්ක ඔක්කොම හේදුවා. මොකේද? ඇතුළ. මොකේද? ඔයාගේ කාර් එකේ. තේරෙන හේදුවා? ඕ අයිය අයිය. ඔව් පොඩ්ඩෙන් යනවා. ඔව් ඉතින් අද මට පාටි එකක් තියෙනවා පාටි එකට යන්න බෑ. මං මේකට ගහනවා වැලි. හිටපන්කෝ ආයෙ ගියොත් එහෙම. ඕන් දැක්කා නේද? තමන් යන වාහනේට කියන කතා. නෑ නෑ මම යනවා නම් හෝදනවා. ඔයා තනියෙන් යන ඒවාට හෝදන්නේ නෑ මං. මං යනවා සුදු නංගි කෙනෙක් දාන එහා පැත්තේ. සුදු හුලං අරිනවා රෝද හතරෙම. ලස්සන කොණ්ඩේ දිග නංගි කෙනෙක් දාන එහා පැත්තේ යනවා. ඇයි කොණ්ඩේ දිගේ? ආ එහෙම තමයි. ඔයා මට පෙන්නන්න බෑ මට හිතට එන එව්වා. උත්තන්නයි. හරි හරි ගිහින් එන්නම් අනේ. කිසිම ප්‍රයෝජනයක් නෑනේ අයියා. ප්‍රයෝජනයක් නැත්තේ නෑ ඉතින් හරි නෑනේ. තමසට ලැබෙන්නේ. අනික හරි, මේ හරි, රෑ අයියෝ. අලිත් එනවා. කොහෙද යන්නේ කියනවා. හරි නෑ දැන් ගිහින් එන්නම් විජහට. නෑ බෑ විජහට ගිහින් එන්න. දැන් මේ උයපුව කාට කන්නද? උයපුව ඔයා කන්න මං කාලා එන්නම් එළියේ. ඔන්න එහෙනම් තමස එළියෙනුත් කාලා මේ කාලා යනවා. 5 minutes later. දැන් යනවා එළියෙන් කාලා එනවා. වැඩ කරන්න එපා ඔයි. මේ ඉවරයිනේ ඉතින්. අයියෝ කන්ත.